ඉතින් මම අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ මේ වගේ ටිෂු වලින් හදන්න පුළුවන් ෆේස් මාස්ක් එකක් ගෙදරදීම කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඇත්තට මම මේක හදන්න හේතු වුණේ මමත් ෆාමසි එකට ගියා මේ මාස්ක් ගන්න කියලා. ඉතින් ඇත්තටම ෆාමසි වල කොහෙවත් මාස්ක් නැහැ, හැමතැනම ඉවරයි කියලා කියනවා. ඊට පස්සේ මම ඇවිල්ලා YouTube එකේ බලපුවා කොහොමද මේ මාස්ක් හදන්නේ ගෙදරදීම හදාගන්න පුළුවන්ද කියලා. ඉතින් ඒව බලලා ඔක්කොම කරලා තමයි මම හිතුවේ මේක හදන්න. මේක තමයි මට හොඳයි කියලා හිතුනේ හදාගන්න. ඉතින් මේක සාමාන්‍ය අපි කඩෙන් ගන්න සර්ජිකල් මාස්ක් එකක් තරම් ඉෆෙක්ටිව් නැති වෙන්න පුළුවන්. ඒ වුණාට මම හිතනවා ඉතින් මුකුත්ම දාන්න නැතුව යනකොට එළියට යනකොට වඩා මේ වගේ එකක් හරි දාන්න යන එක හොඳයි කියලා. ඉතින් ඔයගොල්ලෝ මේක හදනවා නම් ඉස්සරහට බලන්න වීඩියෝ එක මම කියනවා කොහොමද ගන්න කියලා. හදනවා නම් ඉස්සල්ලාම ඔයගොල්ලන්ගේ අත හොඳට පිරිසිදු කරගන්න. ඒ වගේම ඔයගොල්ලෝ පාවිච්චි කරන කතරු ඒ වගේ උපකරණ ටික හොඳට ක්ලීන් කරගන්න. හොඳ පිරිසිදු තැනක් හදාගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් නම් අතට ග්ලව්ස් ටිකක් දාගන්න. මොකද විසි බීජ මොකද ජරාව ගෑවෙන්නේ නැති වෙන්න. එහෙනම් බලමු කොහොමද කරගන්නේ කියලා. හරි අපි දැන් බලමු අපිට මොනවද මේ මාස්ක් එක හදන්න ඕන කියන බඩු කියලා. ඉස්සෙල්ලාම ෆේෂල් ටිෂු එක පැකට් එකක් තියෙනවා. ඊට පස්සේ අඟල් 3මාරක විතර දිග බයින්ඩින් කම්බියක් තියෙනවා. අඟලක මාස්කින් ටේප් රෝලක් තියෙනවා. තව මේකේ ස්ට්‍රැප් එක විදිහට මම දාන්නේ ඉලාස්ටික් කෝඩ් එකක්. ඉතින් ඒකෙන් අඟල් 10ක් විතර දිග කෝඩ් කෑලි දෙකක් තියෙනවා. පංච් එකක් ඕනේ, ස්ටේපල් එකක් ඕනේ. තව කිචන් ටවර් රෝලක් ඕනේ. ඉස්සෙල්ලාම අපි කිචන් ටවල් එක අරගෙන අපි එකෙන් කෑලි දෙකක් හිටින විදිහට මේ වගේ වෙන් කරලා ගන්නවා. ඊට පස්සේ අපි මේක හරියටම දෙකට මැද්දෙන් නවලා අපේ ෆේෂල් ටිෂු එක අරන් මෙතනින් ඔයගොල්ලෝ බලන්න මෙන්න මේ කිචන් ටවල් එක මෙහෙම හරියට බැලන්ස් වෙන්න තියාගන්න. ෆේෂල් ටිෂු එක අරගෙන මේව හරියට ඒක මැද්දෙන් තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි කරන්නේ මේ පල්ලේ ඉඳලා අඟල් දෙකක් විතර උඩට වෙන්න නවා ගන්න එක අපි ඉස්සල්ලාම නැම්ම. ඒ වගේ අපි නැමි 3ක් දා ගන්නවා. ඔයගොල්ලන් ඉතින් බලා ගන්න පුළුවන් කොහොමද කරන්නේ කියලා. මෙන්න මේ වගේ එකපාරක් නවලා ඊට පස්සේ අපි දෙවෙනි පාරත් නවාගෙන ආපහු සැරයක් මේ විදිහටම තුන්වෙනි නැම්මත් මෙන්න මෙහෙම දාගන්නවා. ඊට පස්සේ අපේ ස්ටේප්ලර් එක අරගෙන මේ නවපු තැනට මෙහෙම ස්ටේපල් කරගන්නවා. ඉතින් අපි මේ විදිහටම මේ පැත්තත් ස්ටේපල් කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඉතින් කොහොමද මේක ඇවිල්ලා තියෙන්නේ කියලා. ඊට පස්සේ කරන්නේ මේ ස්ටේපල් කරගත්ත එක එජ් එකක් අරගෙන ඒ එජ් එක මෙහෙම ඇතුල් පැත්තට මේ විදිහට නවනවා. නවලිවිල්ල අපි අපේ මාස්කින් ටේප් කෑල්ලක් අරගෙන මෙතනට මෙන්න මේ විදිහට ඒ නවපු කෑල්ලට අරව ගන්නවා. ඊපස්සේ අපි මෙතන මේ වැඩි කොටස අපලයින් කරනවා.
මේ විදිහටම අපි මේ පැත්තත් වාගෙන මාස්කින් ටේප් කෑල්ලක් මෙහෙම අලව ගන්නවා. දැන් අපි ඊළඟ ස්ටෙප් එක විදිහට කරන්නේ අපි මෙතන බෑන්ඩ් එක ස්ට්‍රැප් එක දාන්න ඕනේ හිල් දෙක විද ගන්න එක. ඉතින් ඒක මම මෙහෙම තියෙද්දි මගේ ඔය පංච් එක අරගෙන මේ වගේ ඇතුළට දාගෙන මේක හරියට බැලන්ස් කරගන්න ඕනේ මැද්දට. මෙතනයි මේ දුර බැලන්ස් කරගෙන හරියට මැද්දට ඉන්න විදිහට එමෙ හිල් කරගන්නවා. ඉතින් මේ විදිහට දෙපැත්තම හිල් කරගන්නවා. ඊට පස්සේ කරන්නේ අපේ ඔයගොල්ලෝ දැකලා ඇති මේ වගේ මාස්ක් වල සර්ජිකල් මාස්ක් වල උඩ තියෙනවා පොඩි බෑන්ඩ් එකක් නහය ළඟට තද කරගන්න. ඉතින් මම ඒකට බයින්ඩින් කම්බියක් පාවිච්චි කරනවා. ඇත්තටම ඒක මම සාමාන්‍යයෙන් අඟල් 3මාරක් විතර දිගට මෙහෙම කම්බි කෑල්ලක් කපා ගන්නවා. ඒක පොඩ්ඩක් ඇදලා තියෙනවා නම් දිග අරගෙන සෙන්ටිමීටරයක් විතර උඩ ඉඳලා පාතර වෙන්න මෙහෙම තියාගෙන මෙතනින් මේ උඩ කොටසෙන් මෙන්න මෙහෙම ෆෝල්ඩ් කරගන්නවා මේ ටිෂු එක. ඊට පස්සේ මේ විදිහට මේ හොඳට තද කරලා මෙතනටත් මේ මාස්කින් ටේප් කෑල්ලක් අලව ගන්නවා. මේ විදිහට. ඊට පස්සේ මේ යට පැත්තෙත් ඒ විදිහටම පොඩ්ඩක් නවාගෙන masking tape කෑල්ලක් අපි අලව ගන්නවා. ඔයගලන්ට පේනවා ඇති කොහොමද මේ මාස්ක් එක දැන් හැදිලා තියෙන්නේ කියලා. ඇත්තට මේ ෆේෂල් ටිෂු තියෙන පැත්ත තමයි අපි නහය පැත්තට තියන්නේ. දැන් අපි කරන්නේ අපේ ස්ට්‍රැප් එක දාගන්න එක. ඉතින් මම ඔයගලන්ට කලින් කිව්වා අපි අඟල් 10ක විතර ඉලාස්ටික් මේ වගේ බෑන්ඩ් කැරි දෙකක් කපාගෙන තියෙනවා. ඉතින් මේක ඉස්සෙල්ලාම මෙතන මේ හිල් කරපු එක වැහිලා තියෙන්නේ මාස්කින් ටේප් එකට. ඉතින් අපි පොඩ්ඩක් ඒක අපෝ පාද ගන්නවා. ඉතින් මෙතනින් මේ වගේ ඉලාස්ටික් එක දාගෙන මේ පැත්තෙන් මෙහෙම ගෙට දෙකක් විතර දාගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට මේක ඉලාස්ටික් නැත්තම් රබර් බෑන්ඩ් එකක් උනත් මොකක් හරි විදියකට ක්‍රමයකට පාවිච්චි කරන්න පුළුවන්. ඒක ගැටලුවක් නෑ. මේක අපේ කන ළඟට වැටෙන්න තද වෙන්න තමයි තියෙන්න ඕනේ. මේ පැත්තේ මම කලින් විදියටම ප්ලාස්ටික් එක දාගන්නවා.
දැන් අපේ මාස්ක් එක හදලා ඉවරයි. මේ තියෙන මාස්ක් එකේ එළියට එන පැත්ත දැන් ඔයගලන්ට පේනවා ඉතින් මේක මේ ඇදෙන විදිය. මේ ඇතුල් වෙන පැත්ත. දැන් අපි කොහොමද කියලා බලමු. දාලා එන්නේ විදිය මුණට දැම්මම. මෙතන තමයි ඇත්තටම මේ බෑන්ඩ් එක තියෙන්නේ පොඩි කම්බි ඉතින් මෙහෙම අපිට ඕන විදියට නායයට දැම්මම පස්සේ මේක හදාගන්න පුළුවන් ෂේප් එක එන විදියට. හරි ඔයගොල්ලෝ දැන් දකින්න ඇති කොහොමද මේ මාස්ක් එක හදාගන්නේ කියලා. ඉතින් මේක මම දාලා පෙන්නන්නම්. ඉස්සල්ලාම අපි බලන්න ඕනේ මේ අපි කම්බිය දාපු තැන උඩ පැත්තට හිටින විදියට. මෙහෙම අරගෙන මේ වගේ දාගෙන මේ යටින් මෙහෙම අදිනවා. ඔයගලන්ට පේන විදිහ දැන් සාමාන්‍යයෙන් අපේ normal surgical mask එකක් වගේ තමයි. ඊට පස්සේ මෙතන මේ නහය ළඟින් එහෙම ගන්නට හද කරනවා. එතකොට අපේ නහය ළඟට හරියටම හේතු වෙලා මේ මාස්ක් එක හැදෙනවා. ඉතින් එහෙම තමයි මේක අපි ගෙදරදීම හදාගන්නේ. ඉතින් මේක සාමාන්‍ය surgical mask එකක් වගේ තමයි පේන්නේ. ඉතින් ඒ විදියටම ෆිල්ටර් වෙනවද කියලා මම හරියටම කියන්න දන්නේ නැහැ. ඉතින් මේක මම හොයලා බැලුවා. ගොඩක් ඉතින් වීඩියෝස් තියෙනවා YouTube එකේ කරන විදි ගැන එහෙම. ඉතින් මට හිතුණා මේක තමයි මේ ටිෂු වලින් හදන්න පුළුවන් හොඳම විදිය කියලා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. දැන් අපි මේ වගේ මාස්ක් හදුවට ප්‍රශ්නයක් නැහැ. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් ඒ වුණාට ඔයගොල්ලෝ පුළුවන් තරම් බලන්න දිවල් වලටම වෙලා ඉන්න එළියට යන්නේ නැතුව. මොකද මේ වෛරස් එක බෝ වෙන්නේ නැති වෙන්න මේක අපි කන්ට්‍රෝල් කරගන්න ඕනේ. ඒක හැමෝගෙම වගකීම. එන ඉතින් මම හිතනවා අපි මේ ප්‍රශ්න ඉක්මනින්ම හරියයි කියලා. එහෙනම් ආපහු වීඩියෝ එකෙන් හම්බෙමු.